හායි කොහමද මම අද ආවා ඩොමිනෝස් එකට. ඉතින් මේ වෙද්දි ගොඩක් කට්ටිය දන්නවා ඩොමිනෝස් එකේ මේ දවස්වල ඔෆර් එකක් යනවා රුපියල් 999කට පීසා 4ක්. කට්ටිය කාලා මම දැක්ක. ඉතින් එයාලගේ පේජ් එකේ මේකට කමෙන්ට් කරලා තිබුණා හොඳයි කියලා තිබුණා. සමහර කට්ටිය බැනලත් තිබුණා. ඉතින් මේක ඇත්ත නැත්ත මේක ඇත්තටම මේ ගානට වටිනවද මේක රහයිද කින්දමන්ද කියලා හොයලා බලන්න. ඉතින් ඩොමිනෝස් එකට ආවා. මම අද ඉන්නේ කඩුවෙල ඩොමිනෝස් එකේ. ඉතින් වැඩි කතා නැතුව අපි ඇතුළට ගිහිල්ලා විස්තර බලමු. මම හිතන්නේ මේක වෙන්න ඕන මෙනු එක. රයිට්. ඉතින් 999ට වලට පේනවද දන්නේ නැහැ. ඉතින් ඇත්තටම කියන්න ඕනේ මම දන්නේ නැතුව අවුට්ලට් එකට ඇවිල්ලා මෙතනින් ඕඩර් එක දාන්න කියලා තමයි හිතාගෙන හිටියේ මේගොල්ලන්ගේ මේ ඔෆර් එක තියෙන පැකේජ් එක. හැබැයි මේ තියෙන ඔෆර් එක ගන්න නම් අපි ඒක ඔන්ලයින් තමයි ඕඩර් කරන්න ඕනේ. අපිට අවුට්ලට් එකට ඇවිල්ලා මෙතනින් ඕඩර් එක දාන්න බෑ. ඉතින් මම දැන් හදන්නේ ඔන්ලයින් ඕඩර් එක දාන්න. ඉතින් මෙයාලගේ ඇප් එකකුත් තියෙනවා ඩොමිනෝස් ඇප් එකක්. නැත්නම් මෙයාලගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා අපිට ඔන්ලයින් ඕඩර් එක දාගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම් ඕඩර් එක දාන විදිහ. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට මම වගේ දන්නේ නැතුව අවුට්ලට් එකට එන්නේ නැතුව කල්තියා ගෙදර ඉඳන් ඕඩර් එක ප්ලේස් කරලා එන්න. රයිට්. ඉතින් අපි බලමු කොහොමද ඕඩර් එක ප්ලේස් කරන්න කියලා. මේ විදිහට Google එකට ගිහිල්ලා ඉතින් Domino's pizza Sri Lanka කියලා ටයිප් කරගන්න. ඉතින් එතකොට එනවා මුලින්ම order pizza online Domino's කියලා. ඉතින් මේ විදිහට යාලගේ main window එක open වෙනවා. ඉතින් මෙතනදී අපි මුලින්ම select කරන්න ඕන අපි කොහොමද deliver කරගන්නවද නැත්නම් take away ද dining ද ගන්න කියලා. ඉතින් මම මේ වෙලාවේ outlet එකට ඇවිල්ලා ඉන්න නිසා මම dining select කරගන්නවා. right. ඊට පස්සේ ඉතින් අපිට තියෙන අපේ city එක select කරගන්න. මම දැන් outlet එකට ඇවිල්ලා ඉන්නේ කඩුවෙල outlet එකේ ඉන්නේ. ඉතින් ඒක නිසා මම මෙතනින් කඩුවෙල කියලා select කරගන්නවා. මේ විදිහට ආවට පස්සේ select දෙන්න. right. ආයෙත් ඒගොල්ලන්ගේ main menu එකට මේ විදිහට එනවා. එතකොට මේ තියෙන්නේ meals and combos කියලා තියෙන එක select කරන්න. එතකොට මේකේ පල්ලෙහාට යනකොට මේ වැඩි ගණන් වලින් ටිකක් පල්ලෙහාට අපි මේ විදිහට ස්ක්‍රෝල් ඩවුන් කරනකොට මෙන්න මෙතනින් පටන් ගන්නවා 1799 කියලා ඔයගොල්ලන්ට පේනවා. ඉතින් මේ යන්නේ අර මම කිව්ව පීසා 4ක් හම්බ වෙන පැකේජ් එක රුපියල් 999 varieties තමයි මේ තියෙන්නේ. අපිට සාමාන්‍යයෙන් අපි ගත්තොත් 999 පැකේජ් එක සිලෙක්ට් කරොත් අපිට normal cheese pizza 4ක් විතරයි හම්බ වෙන්නේ. හැබැයි අපිට 1799 දක්වා තියෙනවා විවිධ flavors වලින් ගන්න chance එක. ඉතින් මෙතනදී මම දැක්කා 1399 මෙන්න මේ පැකේජ් එක. ඉතින් මේකේ තියෙනවා චීස් පීසා දෙකකුත් චිකන් පීසා එකකුත් ඒ වගේම සොසේජ් පීසා එකකුත්. ඉතින් මම ඒක සිලෙක්ට් කරගන්නවා. ඊළඟට මේ view chart කියන එකට යන්න මේ විදිහට අපේ order එක පෙන්නනවා. අපි සිලෙක්ට් කරගත්තා. ඉතින් අපිට මෙතන මේ විදිහට ආයේ first name last name අපේ mobile number email address දීලා continue කරන්න තියෙන්නේ. ඊළඟට payment method එක සිලෙක්ට් කරන්න තියෙනවා. card එකෙන්ද නැත්නම් cash pay කරනවාද කියලා. ඉතින් මම cash දෙනවා. මොකද මම දැන් ඇවිල්ලා ඉන්නේ location එකට. ඊට පස්සේ මේ select and continue දෙන්න. ඊට පස්සේ අපේ phone එකට අපි දුන්න number එකට අපිට OPT එකක් එනවා. ඉතින් ඒ OPT number එක මේ විදිහට මෙතනට enter කරාට පස්සේ අපේ order එක place වෙනවා. ඉතින් දැන් අපේ order එක place වෙලා ඉවරයි. order එක set වුණාට පස්සේ අපිට SMS එකක් එනවා. ඉතින් ඕන අපිට track කරගන්න පුළුවන් අපේ order එක. ඔය විදිහට තමයි ඉතින් order එක place කරන්නේ. right. ඉතින් ඔයාලට පේන ඇති මේක තමයි මම ගත්තේ. ඉතින් පීසා 4ක් තියෙනවා. flavors 3යි දෙන්නේ. මුලින්ම තියෙනවා sausage එක. ඊළඟට තියෙනවා කැරුමර. ඊළඟට තියෙනවා chicken එක. ඉතින් ඔයාලට බලන්න පුළුවන් ඉතින් පීසා එකේ size එකත් කොයි වගේද කියලා size එක. ඉතින් මේක small size. ඊළඟට තියෙනවා cheese එක. මම හිතන්නේ cheese දෙකක් තියෙනවා. sausage එකයි chicken එකයි. ඉතින් මේ ටික තමයි තියෙන්නේ 1399 පැකේජ් එක. ඉතින් ඔරිගානෝ පැකට්ස් දෙකක් හම්බුණා. සෝස් පැකට්ස් දෙකක් මම වෙනම ගත්තා. මොකද මේ පැකේජ් එකට සෝස් එන්නේ නැහැ කියලා කිව්වා. ඉතින් පැකට් එක රුපියල් 20 වෙන්නේ. ඒක අපිට වෙනම ගන්න පුළුවන්. රයිට්. කාලා බලලා රහගෙන මම ඔයාලට කමෙන්ට් එකක් දෙන්න. මම මුලින්ම පටන් ගන්නම් සෝසේජ් පීසා එකකින්. ඔරිගානෝ පැකට් එකක් අපි කඩලා දාගමු. මාත්‍ර ඩොමිනෝස් එකේ ආසම එක තමයි මේ ඥාලා දෙන මේ ඔරිගානෝ එක. මොකද පීසා එකේ මම දැකලා නැහැ මේක දෙනවා ඒගොල්ලෝ. රයිට්. ඔක්කොම දාගමු එකපාර. පොඩි ස්ලයිස් එකක් තමයි දෙන්නේ. අවුල විකාලා බලන්න.
චීස් තියෙනවා සෑහෙන්න දාලා. චීස් මයොනයිස් ඔක්කොම තියෙනවා. සොසේජ් තියෙනවා. රස මධ්‍යස්ථයි. මම කිව්වොත් 10න් 5ක් වගේ දෙන්න පුළුවන් සොසේජ් එක. ඊළඟට අපි try කරලා බලමු cheese pizza එක. අපි අන්තිමට කන්න තියාගමු chicken එක. මේ තියෙන cheese එක මම කඩලා ඉවරයි. මේක තමයි size එක. මගේ මොන විතරයි තියෙන්නේ. හරි පරිගාන ටිකක් වැඩිපුර දාගමු. එක පැකට් එකක් ඉවරයි. තව එකයි තියෙන්නේ. මේකටත් කලින් වගේම තමයි ගෑම් තියෙන්නේ. මධ්‍යස්ථ රසක් තියෙන්නේ. රස නැත්තේත් නෑ. ගොඩාක් රසක් නෑ. මධ්‍යස්ථයි. right in them flavors දෙකක් try කරලා ඉවරයි. sausage එක කෑවා. ඊළඟට cheese එක කෑවා. දැන් අපිට ඉතුරු වෙලා තියෙන්නේ chicken pizza එක කාලා බලන්න. ඉතින් බොන්න මොනවත් ගත්තේ නැහැ. මොකද මේ දවස්වල මට full allergy එක. ඔයාලට පේනවානේ මගේ voice එකත් වෙනස් වෙලා තියෙන්නේ. හොඳටම හෙම්බිරිස්සාව. ඉතින් full ගත්තේ නැහැ ඒක නිසා. ඉතින් අපි අන්තිම flavor එක try කරලා බලමු. chicken. ඉතින් sauce ටිකක් සුපුරුදු පරිදි දාගමු. මේකේ ස්ලයිස් එකක් තියෙන්නේ. කවන්න එකක් තියෙන්නේ. ස්මාර්ට් අවුලක් නේ. cheese was ready. අනිත් දෙකත් එක්ක කම්පෙයා කරද්දී chicken එක රහයි. මේකට දුන්න හැටි 10න් 8ක් තියෙනවා. මම හැම පීසාවකින්ම ස්ලයිස් දෙක කෑවා. චීස් දෙකක් හම්බ වෙනවා. ඉතින් චීස් වලින් එක පීස් එකක් එහෙම ඉතුරු කරගත්තා. මොකද මම ගෙදර අරන් යන්න මෙච්චර මට කන්නත් බෑ. අනිත් එක මට එච්චර මේ ඔක්කොම කාලා තව එකක් ගන්න තරම් සල්ලිත් නැහැ නේ. ඒක නිසා මේක ඉතුරු කරගන්නවා ගෙදර අරන් යන්න. තව chicken slice එකක් ඉතුරුයි. අපි ඒකත් කාලා බලමු. ඔරිගානෝ චුට්ටක් ඉතුරු නැහැ. ටිකක් දාගමු ඔක්කොම. ඉතින් ෆැමිලි එකකට සාමාන්‍යයෙන් 4 දෙනෙක් ඉන්න ෆැමිලි එකකට නම් නෙමෙයි. සාමාන්‍ය චුල්ලරෙක් වගේ ඉන්න ෆැමිලි එකකට මේක මම හිතන්නේ ඇති වෙයි කියලා. 4 දෙනෙක් තරම් මදි වගේ තමයි මට තේරෙන්නේ. කමෙන්ට් එකක් දුන්නත් අවුලක් නැහැ. රහයි. සයිස් එකකින් පොඩ්ඩක් චූටි ස්මෝල් එකකින් දෙන්න. ඒ ගානේ හැටියට ඇත්තටම පාඩුවක් නැහැ. රහ ගැන නම් මට හරියට කියන්න බෑ. ඕවරෝල් ගත්තොත් මට 10න් 7ක් විතර දෙන්න පුළුවන් රස ගැන. ඉතින් හැමදාම කියනවා වගේ රස කියන එක ඩිපෙන්ඩ් නේ. ඒක කෙනාගෙන් කෙනාට වෙනස් වෙනවා. මගේ වීඩියෝ එක බලලා આવොත් කමෙන්ට් එකක් දාන්න කොහොමද රස කියලා. එහෙනම් අද වීඩියෝ එක මම මෙතනින් මේ විදිහට ඉවර කරනවා. අපි ආයෙත් වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන්න. හැමෝටම take care bye.